ආයුබෝවන් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා ප්‍රොපර්ටි සෙලින් YouTube channel එකට. අද මං ඔයාලට දෙනවා මහනුවර දිස්ත්‍රික්කය තුළ මිලදී ගන්න පුළුවන් නිවසක් ගැන. මේ නිවස පිහිටලා තියෙන්නේ මහනුවර බටුගොඩ තමයි මේ නිවස පිහිටලා තියෙන්නේ. මේ නිවසේ ඉඳලා ප්‍රධාන පාරට තියෙන්නේ කිලෝමීටර් 1.5ක දුරක්, ඒ වගේම මහනුවරට තියෙනවා කිලෝමීටර් 11ක දුරක්. අඹදන්නට තියෙන්නේ කිලෝමීටර් 3ක දුරක්, ඒ වගේම පූජා පීඨයට තියෙනවා කිලෝමීටර් 3ක දුරක්. ඉඩමේ ප්‍රමාණය තියෙනවා පර්චේස් 27ක ඉඩම් ප්‍රමාණයක් මේ ඉඩමේ ප්‍රමාණය තියෙනවා. ඉතින් මේ නිවසේ තියෙනවා නිදන කාමර දෙකක්, සාලයක්, මුළු තංගියක් සහ බාත්රූම් එකක් තියෙනවා. ඒ වගේම ජල විදුලි පහසුකමුත් තියෙනවා. ඉතින් ඔයාලට මේ නිවසේ සම්පූර්ණ වටිනාකම නියම කරන්නේ රුපියල් ලක්ෂ 30ක මුදලකට තමයි හලවි කරන්නේ. ඉතින් මිල ගණන් ඔයාලට තවදුරටත් සාකච්ඡා කරගන්න පුළුවන්. යටින් දාලා තියෙනවා දුරකථන අංකය. වැඩි විස්තර අරගෙන ඔයාලට පුළුවන් මේ නිවස මිලදී ගන්න. ඉතින් මේ වගේ වටිනා ඉඩම් නිවාස අඩුවට මිලදී ගන්න, ඒ වගේම දිස්ත්‍රික් මට්ටමින් අඩුවට මිලදී ගන්න ප්‍රොපර්ටි සෙලින් YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම තමයි ඊට පැත්තෙන් තියෙන බෙල් අයිකන් එක තෝල් දාලා තියාගත්තොත් මෙතන හැම වීඩියෝ එකක්ම නොටිෆිකේෂන් එක කරා ඔයාගේ ළඟටම ගෙන්න ගන්නත් පුළුවන්. ඉතින් අපි හෙටත් මේ වැඩෙන් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.